විශාලයි. දකුණු සහ නැගෙනහිර අවට අවදානම් තත්වයක්. මධ්‍යම කඳුකරයේ භූමි කම්පාවක්. කොළඹ ගාල්ල සහ ත්‍රිකුණාමලයේ වරායන් ජලයෙන් යටවේ. නැව් කිහිපයකට හානි. සුමාත්‍රා දූපත ආසන්න මුහුදේ භූමි කම්පාවක්. රටවල් ගණනාවක් ජලයෙන් යටවේ. ශ්‍රී ලංකාව ආවට මුහුද ගොඩගැලීම නිසා වෙරළ ආශ්‍රිත ප්‍රදේශ රැසක් ජලයෙන් යටපෙමින් පවතිනවා. දකුණු වෙරළ තීරයේ සිට නැගෙනහිර දක්වා වෙරළාශ්‍රිත කලාපය මෙවන විට ජලයෙන් යට වෙලා. මාතර, ගාල්ල, තංගල්ල, හික්කඩුව, බේරුවෙල, මෝදර, පොතුවිල්, ත්‍රිකුණාමලය සහ යාපනය ආශ්‍රිත ප්‍රදේශ වැඩි වශයෙන් ජලයෙන් යට වී ඇතැයි වාර්තා වෙනවා. අලුත්ම වාර්තාවල සඳහන් වන්නේ ජීවිතහානි කිහිපයක්ද සිදු වී ඇති බවයි. කෙසේ වෙතත් මේ පිළිබඳ නිශ්චිත වාර්තා මෙතෙක් ලැබී නැහැ. ත්‍රිකුණාමලයේ වරාය සම්පූර්ණයෙන් ජලයෙන් යට වී ඇති බව නාවික හමුදාව ප්‍රකාශ කළා. ත්‍රිකුණාමලයේ වරාය සහ නාවික හමුදා කඳවුරද අඩි 8ක් පමණ ජලයෙන් යට වී තිබෙනවා. තංගල්ල නගරයේ මේ වන විට සම්පූර්ණයෙන්ම ජලයෙන් යට වී ඇති අතර මාතර නගරයේද යට වෙමින් පවතින බව වාර්තා වුණා. බැලිකම ගන්දර දික්වැල්ල ප්‍රදේශද ජලයෙන් යට වී ඇති බවයි අප වාර්තාකරුවන් පවසන්නේ. උණවටුන වෙරළ තීරයේ සහ හික්කඩුව වෙරළ තීරයේ පිහිටි සංචාරක හෝටල් බොහොමයක් මේ වන විට ජලයෙන් යට වෙලා. ත්‍රිකුණාමලයේ නගරය සහ මූතුරු ප්‍රදේශය ජලයෙන් යට වී තිබෙනවා. Can you hit the pool yet? Yes. Here it comes. It wasn't like a massive tidal wave, it's more of a series of waves. The chair's floated away from there. The sea. I was just about to go out there, you know. Oh, here we go, hit the pool. Oh, look at that lovely pool being destroyed. It's coming around this side, look. Oh. Here he comes, he's going to hit this bit here. Oh my God. There could be more of these, you know, worse ones. Little shops on the beach, they would have had it. They'd have had it, yeah. Still coming in. Still coming in. Huge wave. It's worse than the last one. This is a complete freak because they normally have sea defenses, wouldn't they? It's big now, it's really big. It's going to go inside the hotel. Oh, what about the dining hall, Barbara? Look, no, it's no, set at a lower level. No. Oh, look at all that pollution. Dead dogs and everything. Well, it's obviously never happened before, otherwise they'd have a sea defence, wouldn't they? In front of the hotel, like some wall or something. Has it got inside the hotel? Look, it's got up to the glass there. So the restaurant's at a slightly lower level.
captain's table. Is it going out again now? That's it, isn't it? Luckily, it's going back. Look at it, it's huge. Look at it coming. It's luckily it's... Of course it will come through. Yeah, but it's... A lot of the power's gone. It's going. Here it comes. Get out of the way! Oh, not yet. Another one. There's an even bigger one out there. Oh, shit. My God. Whoa. That's bad. That is very bad. Down floor rooms have got it. Oh my, it's going right in the hotel. It's all the water system. It's going in the cancer restaurant. Oh shit. Oh. Glass is gone. Are they okay down there? How can you get to them? Well, you can't do anything. There's more coming, there's more. What's broken? The what? Shit, they've gone in. I hope they can swim. What? Look. Yeah, everyone. Those people in. Oh my God. I hope shit, they can swim. Shit. Oh. No, shovel stuff to get in. What? It should be life things. Look at that guy there. It's stuck in. They can all swim, I hope. Watch out that guy there. Where? The guy's swimming. Okay. He can swim. He's swimming with the current though, so what about when he goes out? Well, the glass is given there. It's now, isn't it? It's glass in it. Oh, those two are okay, thank God. There's one up a tree though. Is anyone stuck in the water? Well, I hope they can all swim. I hope that's the last one. I think that's the last one. Get your camera away, it's a bit bad. Oh. Well, I hope they got out of the dining room. All the glass is smashed. It's going out. Look, that guy's getting washed out. This guy there. This guy down there. He's alright. He's got his head above water. If he grabs a tree. Down there. He's alright. Down there. There's a tree coming. If he gets that tree. There's loads of trees on the way out. He's bound to grab one of them. It's okay, he's holding on to it. Oh, he's got trapped on the tree, look, he's alright. He's got the tree, thank God. There's one down there. Is it going out?
there's no mould with where it's going to get. What's that floating out? It's a rescue boat. Speedboat. They're trying to pick people up who've been washed out to sea. There must be loads. Yeah. What about all the people on the beach? Like all the I was just going out on the beach just then to go and have a look at the devastation. There's a ring there. Where? There. The safety ring. Get that guy to get he should stay. He should stay there, actually, where he is now, because if there's another one coming. I think we should get see if anybody needs any help. Or... Well, what can you do? You only get into trouble yourself. I think we should all help clear up. There's chairs just getting washed out. Nick, get off the door, can you? The lights have gone, by the way, and the water's gone. Mm-hmm. Keep that door shut because we've got to keep that cool in there because there won't be any air conditioning. Won't be anything. It'll take days to sort this out. Yeah. Well? There's people. Well. Is there another one coming? That's the question.
On the 26th of December 2004, a great wall of water swept across Sri Lanka. But it did not sweep across our spirits. Like the cry of a newborn child, Sri Lankan pride ignited 1,000 hearts. Join us, believe in yourselves, and let us tell 1,000 inspiring stories to generations to come about the great revival of Sri Lanka. We shall rebuild.
de ai saradam. Thank you.
പിന്നില്ല അത് പിന്നില്ല ആറ് തുറത്ത് വന്നി കടല്ലേ അങ്ങനെ മുട്ടാടാ
ஏய் மல்லி போட்ட மேடம் என்ன ஏய் தொப்பி என்ன லாலி வாழி அந்த வாழ் போட்டு அப்பறமேது போட்டு அப்பறமேது போட்டு துணா இங்கும் போட்டு ஒப்பம் காலும் கஹஞ்சான அது மூடி தங்கை போட்டு சீயாக்கி திருக்கியா மங்கி செல்லின வேணம்மா ஒக்குது வாரதா அடிக்க நீங்கள செல்லின வேணும் கல் உண்டு நல்ல விதையில் படிய பணிய தண்ணி தான் நான் அறியனே மொத்தம் சரி சொல்ல குத்துராக்கிது பாரு அப்போ அங்கே வைத்துருமா பார் பார் தாரம் பேசினார் Sie ist
Alex? Wo? Gucke. Ja, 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 look. No, no. Let's get the fuck off the street. If another wave comes with... is coming again. You think it will be strong? No, no. Huh? Thank you.
දුරකටන පවා වරින් වර මේ සම්බන්ධතාවයක් නැති වෙනවා. ඔව්. දුරකටන මේ අනිස්ථාන දුරකටනත් උඟක් හරිය වැඩ කරන්නේ නැහැ. ටෙලිකොම් දුරකටන. ඔව්. ජංගම දුරකටන පවා බොහොම අවිර වෙමින් තමයි මේ වැඩ කරන්නේ. ඔව්. ඒ වගේ අවිරතාවයක් තියෙනවා. හ්ම්. දැන් ඒ නිසා ඉල්ලීම තමයි මේ මృత ශරීර හඳුනා ගන්නට හෙට පෙරවරුවේ හැකිනම් පැමිණෙන්නට කියලා පවුල්වල ඥාතීන්ට ආදීන්ට හිතවතුන්ට. ඔව්. මේ හැමතුමා ඉල්ලීමක් කරනවා. මේ ජනතාවගෙන් මේ තමන්ගේ මල සිරුර එට උදැසන පුළුවන් තරම් ඉක්මනින් ඇවිල්ලා රෝහලට ඇවිල්ලා හඳුනා ගැනීම කරන්න කියලා ඒ අවතැන් වෙලා මල සිරුර අඳුනාගෙන ගෙනියන්න බැරි අයගේ මල සිරුරුත් ඒ හඳුනා නොගත් අයගේ මල සිරුරුත් හෙට රජයේ වෙදමින් භූමි දාන කිරීමට කටයුතු කරලා තියෙනවා. ඔව් මම හිතන්නේ අපේ ස්වාමින් වහන්සේ විමසන කාරණාව තමයි මම ඔබෙන් විමසන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද දැන් මේ පිරිස් බොහෝ දිනක තමන්ගේ ගම් ප්‍රදේශ අතර ගොස් තිබෙන බව තමයි අපට දැනගන්න ලැබිලා තියෙන්නේ. ප්‍රවාහන පහසුකම්, ගමනාගමන පහසුකම් මේවා පිළිබඳව දැන් තිබෙන නිවැරදි තත්ත්වය කුමක්දයි ඔබ පැහැදිලි කරොත් ඒ අයට පැමිණීමට යම් ආකාරයක ඉඩකඩක් ඇතුළින් ලැබෙන්න ඉඩ තිබෙනවා. දැනට සමහර ගමන් කිරීමට අපහසුතාවය තියෙනවා. මොකද මහමෝදර පාලම දෙවති පාලම එහෙම මේ කැඩිලා තියෙනවා. මේ අයට මූදු කරේ පාරෙන් නෙමෙයි වෙනත් මාර්ගස්සේ ගාල්ලා රඟා වෙන්න පහසුකම් තියෙනවා. දැන් අතුරු මාර්ගවල ජල ගැලීම් තත්ත්වය ආදී සම්බන්ධයෙන් අතුරු මාර්ගවල ජල ගැලීම් තත්ත්වයක් මොකුත් නැහැ. හවස් වෙනකොට මේ වතු ගෙදර හරිය තිබුණු වතුර බහැලා ගිහිල්ලා තියෙනවා. ඌරගා ප්‍රදේශයටත් වතුර ටිකක් ඇවිල්ලා ඒවත් බහැලා ගිහිල්ලා තියෙනවා. ඒ නිසා ප්‍රධාන මාර්ගයේ ගාල් මාර්ගයේ ඇරෙන්න අනිත් මාර්ග වලින් ගාල කරා පිටට එමට පහසුකම් තියෙනවා. දැන්ට ඒ ජල ගැල්මට ලක් වෙච්ච ප්‍රදේශවල වලත් ඊළඟට ජල ගැල්මට ලක් වේයි සැක කරන ප්‍රදේශවල ජනතාව දැනට අභ්‍යන්තර රටේ අභ්‍යන්තර ප්‍රදේශවලට ඇවිල්ලා පන්සල් පාසල් වගේ වයි දැනට ලැබුම්ගෙන ඉන්නවා. ඔව්. දැන් මේ පැවිදි නායකයේ தত্ত্বය නිරුපද්‍රිතයි යයි අපිට යම් පැහැදිලි කිරීමක් කරන්නට පුළුවන්ද? නැවත වතාවක් මෙවැනි தত্ত্বයක් උද්ගත වීමට ඉඩ තිබෙනවාද ගාල නගරයේ ආශ්‍රිතව? ගාල්ල නගරේ නම් එහෙම තත්ත්වයක් සමහර උද්ගත වෙන්න පුළුවන්. මොකද ඒ අය අර ගොඩක් මේ මූදුබඩ ආසන්නයේ ඉන්න පවුල් තමයි ඉන්නේ. දැනට ඒ අය ඉන්න ස්ථාන නම් සුරක්ෂිතයි. ඒ අයට දැන් ඉන්න ස්ථාන නම් කරදරයක් වෙන්නේ නැහැ. ඔව්. ඉදිරියේදී ඉතින් ඒ අයට නැවත යෑමේදී ගැටලු ඇති වෙනවා. මොකද ඒ අයගේ සමහර අයගේ හිටපු තැන් මේ අවතන් වෙලා තියෙන, ඒ කියන්නේ ඒවා විනාශ වෙලා ගිහිල්ලා තියෙනවා. ඔව්. දැන් සහන සේවා කටයුතු ක්‍රියාත්මක වන්නේ කෙසේද? සහන සේවා කටයුතු වල නම් දැන්ට රජයේ මැදිහත් වීමෙන් ඒ කටයුතු කෙරිගෙන යනවා. ප්‍රමාණවත් පරිදි සිද්ධ වෙනවද නැත්නම් මීටත් වඩා මහජන සහභාගීත්වයක් ඔබ අපේක්ෂා කරනවද? ප්‍රමාණවත් පරිදි සිද්ධ වෙනවා. ඇත්තට මහජනතාව රටින් දැන් ගාල්ලෙන් අභ්‍යන්තර ප්‍රදේශයට පවා දැන්ට සූදානම් වෙනවා. මේ අවතන් දුව තියෙනවා. ඒ වගේම නිපුණතා වෘත්තියක උන අමතුමා තමයි දැන් මේ සාකච්ඡා පවත්වලා මේ කටයුතු සූදානම් කරලා තියෙනවා. එතුමාත් රජයේ පැත්තෙන් එතුමා ප්‍රකාශ කළා ඒ අවතන් වූ පවුල් වලට සියලුම අයට වියලි ආහාර ලබා දෙන්න කටයුතු සූදානම් කරලා තියෙනවා කියලා. හොඳයි. දැනට ක්‍රියාත්මක වෙමින් පවතින තත්ත්වයන් පිළිබඳවයි අපේ ගාල්ල දිස්ත්‍රික් විශේෂ වාර්තාකරු ස්වාධීන රූපවාහිනී සේවයේ ආකාරයෙන් ඔබව දැනුවත් කළේ අප සමග සජීවීව දුරකථන මාර්ග ඔස්සේ සම්බන්ධ වෙමින් ඔබ මේ දකින්නේ දැනට අජන්ත සමරවික්‍රම අද සවස් භාගයේ සහ උදෑසන පරිගත කළ දර්ශනයි.
ස්වාධීන රූපවාහිනී සේවය විශේෂ වාර්තාකරු මේ කාර්යය නිසාම තමයි අපි ගාල්ල දිස්ත්‍රික්කයේ එහෙම නැත්නම් ගාල්ල නගරයේ ආශ්‍රිතව සිදු වූ මේ තත්ත්වය පිළිබඳව නැවත වතාවක් පැහැදිලි කිරීමක් කරන්නට අවශ්‍ය වෙලා තිබුණේ. එතරම්ම දරුණු තත්ත්වයක් අපි මේ රූප රාම තුලින් දකින්නේ. ඒ නිසා දැන් මෙහි සැබෑ තත්ත්වය කුමක්දයි අපෙන් බොහෝ විමසීම් ලැබෙනවා. මේ ප්‍රදේශය ආශ්‍රිතව සිටින තමන්ගේ නෑදෑ හිතවතුන් පිළිබඳව බොහෝ දෙනෙකු අපෙන් විමසා සිටිනවා. ඒ නිසා තමයි අපි ඔබට මේ දැනුවත් කිරීම ඉදිරිපත් කළේ කෙසේද මෙහි තිබෙන තත්ත්වය කියලා. හෙට දවසේ අපි බලාපොරොත්තු වෙනවා මේ පිළිබඳ විටින් විට රූපරාම සහිතව දර්ශන සහිතව ඔබට යම් යම් පැහැදිලි කිරීම් කරන්නට, ඒ වගේම සක්‍රීයව මේ වැඩසටහනට දායක වන්න. 200 houses in Negombo have been destroyed. Nearly 300 fishing boats have been destroyed. මෙතන පාක් කරලා තිබ්බ බස් එක වතුර පාරත් එක්ක ඇවිල්ලා තමයි මෙතනට එක පාට වැදුනේ. එතකොට ඊට පස්සේ වෑන් එක ආවේ මෙතනට ඇවිල්ලා හිර වුණේ. මහත්මයා මේ බැංක එක සම්පත් බැංක සජාගුරේ කාර් එක තියෙන තුලේ මිස්ටර් මිසුදී ගැතුළු මොනවත් නැහැ. බබයිනි and
අපි පැත්තේ පැත්ත ගමු. සෙමිලක්ෂරියකට වෙච්ච වැඩන්නේ මේ තාත්තගේ හොටෙල් එක ඉස්සර සිඩ්නි. ලැබෙන්නේ අංකල් ටෝනි බස්සක සර්විස් එක උස්සලා තියෙන පස්ස භාගයක් ඔව් නේ